හායි කමසෙට් එක මම සුන චින්තක thumbnail එකේ තිබ්බ වගේම මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද අමතර වීඩියෝ කන්වර්ෂන් software එක use කරන්නේ නැතුව අපි ගොඩක් දෙනෙක් use කරන player එකක් වෙන මේ VLC media player එක use කරලා කොහොමද එක් file format එක තියෙන වීඩියෝ file එක තවත් වර්ගයේ file format එක තියෙන වීඩියෝ වර්ගයක් බවට convert කරගන්න කියලා. දැන් මේ වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කියන්නේ කොහොමද MKV ෆයිල් එකක් mp4 කරගන්න කියලා. මේකදී මම තා බෝනස් පොයින්ට් එකක් විදිහට කියලා දෙනවා කොහොමද සබ්ටයිටල් එකත් ඇඩ් කරලා සබ්ටයිටල් එක මර්ජ් කරලා වීඩියෝ ෆයිල් එකට කොහොමද මේකෙන් මේ කන්වර්ෂන් එක කරගන්න කියලා. ඒ වගේම මේකේ තියෙන තවත් ඇඩ්වාන්ටේජ් එකක් තමයි හිතන්නකො සමහර ඔයාලා දන්නද TVs තියෙනවා ඒ වගේ MKV ෆයිල් සපෝට් කරන්නේ නැහැ. ඒවයි සපෝට් කරන්නේ mp4. ඉතින් මේක මෙන් පුළුවන් ඒ විදිහට ඒ TV වල ප්ලේ වෙන විදිහට පවා මේ වීඩියෝ කන්වර්ෂන් එක කරගන්න. ඉතින් අපි බලමු කොහොමද එහෙනම් මේක කරගන්න කියලා. හරි. මම මුලින්ම කරන්නේ VLC media player එක open කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න මෙතන මේකේ තියෙනවා මේ media කියලා. media කියන එකට ගිහිල්ලා මෙතන මේ convert or save කියන එක ක්ලික් කරන්න. හරි. එතකොට මේ open media කියන එක එනවා. මෙතනද අපේ ෆයිල් එක සිලෙක්ට් කරන්න තියෙනවා. හරිද? මම ඒ ෆයිල් එක සිලෙක්ට් කරගන්නම් මේ VLC convert කියන එකේ මම මේ ෆිල්ම් එක තමයි මේ V4 Vendetta ෆිල්ම් එක. ඔයාලට පේනදී ෆයිල් එක්ස්ටෙන්ෂන් එක .mkv මේක තමයි මම convert කරන්නේ mp4 කට. මම කරන්නේ මේක simply එහෙම drag and drop කරගන්නවා. හරිද? හරි. ඊට පස්සේ මෙතන ඔයාලා subtitle එක add කරනවා නම් මෙතන මේ use a subtitle කියන ටික එක දාලා browse select කරලා මේ අර subtitle file එක තියෙන තැන select කරන්න ඕන. මෙතන මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලගේ video file name එකයි subtitle file name එකයි දෙකම same name තියාගන්න. හරිද? මම ඉතින් මේක select කරනවා subtitle file එක. ඊට පස්සේ ඔයාලා යන්න මෙතන මේ මෙන්න මේ click කරන්න. convert or save කියන එක. ඊට පස්සේ මෙතන convert settings වල convert යටතේ මෙතන ඔයාලා තියෙන profile එක මෙතනින් select කරන්න. මෙන්න මේ video h.264 plus mp3 වරහන් ඇතුලේ mp4 මොකද අපි mp4 විදියටනේ මේක convert කරන්න යන්නේ. ඒක select කරන්න. හරිද? ඊට පස්සේ මෙතන මේ තියෙනවා edit selected profile කියලා. ඒක click කරන්න. ඒක click කළා ඔයාලා මේ ආයෙමත් බලන්න මතකද කියලා මේ subtitles කියන තැනට ගිහලා මෙන්න මේක ටික් එක වැටලුද කියලා. මෙතන ටික් එක වැටලා නැත්නම් මේ දෙකට මෙහෙම ටික් එක දාගන්න subtitles කියන එකටයි overlay subtitles on the video කියන එකටයි ටික් එක දාලා save කරගන්න. save කරලා මෙතන destination එක කියන තැනට ගිහලා මේ browse කරන්න. එතන මේක කොතැනද save වෙන්න ඕන කියලා අනවා මම මේ වීඩියෝ මෙතන file location එකක් තෝරලා මෙතනදී ඔයාලා file name එක විදියට දෙන්න. මතකතුව .mp4 හරිද? ඊට පස්සේ save දෙන්න. ඊට පස්සේ start කියන එක දෙන්න. දැන් මේ අපේ conversion process එක මේ යන ගමන් තියෙනවා. මේක convert වෙන්න යන වෙලාව ඔයාලගේ PC එකේ හරි lap එකේ performance මත depend වෙනවා. ඒ වගේම ඔයාලගේ අදාළ වීඩියෝ ෆයිල් එක කොච්චර length එකක් තියෙනද කොච්චර duration එකක් තියෙද කියන කාරණේ මතත් මේක depend වෙනවා. ඉතින් මම මේකට සම්පූර්ණ වෙලාව ගන්න නැහැ. මම දැනට මේක මෙතනින් මේක process එක close කරගන්නවා. මම ඔයාලට පෙන්නන්නම්. හැබැයි මෙතන ඒ දක්වා convert වෙච්ච ටික අපිට බලා ගන්න පුළුවන් මේ mp4 ෆයිල් එකක් හැදිලා තියෙනවා. හරිද? මම මේක මම දැන් open කරලා පෙන්නන්න මම සම්පූර්ණ වෙලා තියන්නේ නැහැ. මොකද මේ copyright වදින්න ඉඩ තියෙන හින්දා ඔයාලට මම simply පෙන්නන්නම්. මම subtitle එකත් add වුණා කියන එක පෙන්නන්න තමයි මට ඕන. මේ බලන්න. මම මේ subtitle එක play වෙනවා. මේ sound එකත් එක්ක. right? I think I know his name was මම මේක and I know him 60. close කරගන්නවා copyright වදින්න පුළුවන් හින්දා. හරිද? ඉතින් මෙහෙම තමයි ඔයාලට පුළුවන් දැන් මේක කිසි ප්‍රශ්න නැතුව පෙන් එකකට දාලා TV එකට plug කරලා USB එක මේ ෆිල්ම් එක බලන්න. ඒ වගේම දැන් ඔයාලට ඒ වගේම මේක mp4 විදිහට convert වෙලා තියෙන්නේ. ඉතින් හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති කියලා, නොදන්න දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙනවා සමුගන්නවා. එහෙනම් සෙට් එක පරිස්සමට ඉන්න. ඔයාලට සුබ දවසක්.